ශමා. Yeah. මේ බොහොම ලස්සන ගීත ගායනා කරනකොට ඔයාට මෙහෙන් ලැබිච්ච කමෙන්ට්ස් එක කියනවා. ගීත ගායනා කරනවා කියන්නේ ඔයාට ඉතින් කොත්තු හදන එකද, ෆ්‍රයිඩ් රයිස් හදන එකද, සූප් එක වශයෙන් ලේසි ගීත ගායනා කරන එකද ලේසි කියලා කිව්වොත් ඔයාට දෙන්න උත්තරයක් නැතුව යනවනේ. නමුත් මෙතන දැන් මේ අක්කා කියනවා අර ස්මාර්ට් නේද? ඩාන්ස් කරද්දි. ඩාන්ස් කරද්දි ඈ? කොහොමත් ස්මාර්ට් කියලා අපි දැකලා තියෙනවා ෂර්මන්. ඩාන්ස් කරනකොට. ඔව්, ඊට පස්සේ තව එකක් කිව්වා. එයා දැන් මොකද ඔයාට මං අහන්න තිබ්බ එකක් මෙයා අහන්න. අහන්න. ඒ ඔයා අහන්න මොකද ඇත්තටම කොහෙද? ඇත්තටම ඔයාට තියෙන්නේ මේ අපේ මේ අනිත් කලාකරුවන්ටත් දැනගන්න පොඩ්ඩක් කියන්න මේ ෂර්මන්, ඔයාට තියෙන්නේ හොටෙල් ස්කූල් එකක්ද හොටෙල් එකක්ද? මෙහෙම මම ලංකාවට ආවේ හොටෙල් ස්කූල් එකක් දාන්න. ඊට පස්සේ මං හොටෙල් ස්කූල් එක දැන් ස්ටාර්ට් කරලා තියෙනවා, කල්නරි ඉන්ස්ටිටියුට් එක, කුකරි ඉන්ස්ටිටියුට් එක. නමුත් ඒ මගේ ලොකේෂන් එකේ ලස්සන තැනක් ඒක, මේ රාජගිරියේ කලපලුවාවේ. ඊට පස්සේ එතන ඉඩ තිබුණා රෙස්ටොරන්ට් එකක් දාන්න. දැන් ඒකේ රෙස්ටොරන්ට් එකයි ෆන්ක්ෂන් සෙන්ටර් එකයි කැෆේ එකයි හොටෙල් ස්කූල් එකයි ඒ ඔක්කොම එකට තියෙන ලස්සන කොන්සෙප්ට් එක..